අපේ ජාතික කණ්ඩායමට ශ්‍රී ලංකා කණ්ඩායමට එංගලන්තයත් එක්ක තියෙන මේ තරඟයේදී මොන වගේ ක්‍රීඩා කරොත් හොඳයිද? පිටිකරුවන් කොහොමද හිතන්න ඕන? පන්දු යවන්නන් කොහොමද හිතන්න ඕන? මොන වගේ තැන්වල බෝල් කරොත් හොඳයිද කියන දේ මට හිතුණා තරඟයට පෙර කතා බහ කරන්න. Now showing that he's still got a massive role to play in Sri Lankan cricket. Perfect. Oh, the extra delivery as well. It's Buttler. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමත් ඒ වගේම එංගලන්ත කණ්ඩායමත් අතර පළවෙනි T20 තරගය පැවැත්වෙනවා හෙට දිනේ. ඉතින් ඒ හෙට දිනේ පැවැත්වෙන T20 තරගය ශ්‍රී ලංකා කණ්ඩායමක් විදියට අපි කොහොමද එංගලන්තය සමග තරග කරන්න අපේ තරග රටාව අපේ ඉන්න පිටිකරුවන් අපේ ඉන්න පන්දු යවන්නන් කොහොමද තමන්ගේ හැකියාව තමන්ගේ ටැලන්ට් එක තමන්ට තියෙන දක්ෂතාවය හොඳින් කරන්න බලන්නේ එංගලන්තේ වගේ කන්ඩිෂන් එකක. ඒකට හේතුව තමයි අපි හිතනවා එංගලන්තයට ගියාම මේ විකට් එහෙම හරි අමාරුයි පිටිකරුවන්ට පිටිකරේ දෙන්න කියලා. නමුත් අපි දැක්කා පළවෙනි පුහුණු තරගයේ T20 කණ්ඩායම් දෙකම ලකුණු 200 බැගින් ලබා ගත්තා. ඒ කියන්නේ අපි දන්නවා එංගලන්තයේදී සෑහෙන්න කියන්නේ මේ සම එකේදී අපිට හම්බෙන්නේ හොඳ කඩලු. ඉතින් ඒවල සාමාන්‍යයෙන් T20 තරගයකදී ලකුණු 180 190 වගේ ලොකු ලකුණු සංඛ්‍යාවල් කරා යන්න හැකියාවක් තියෙනවා කණ්ඩායම් දෙකටම. ඉතින් ඒක නිසා මම මගේ ක්‍රිකට් ක්‍රීඩා කරපු කාලය තුලදී කොහොමද එංගලන්තයේදී එංගලන්ත කණ්ඩායම සමග ක්‍රීඩා කරේ. ඒ වගේම එංගලන්තයෙන් පිටත් එංගලන්ත පිටිකරුවන් සමග මම මොනවද පන්දුවේදී පන්දු යවද්දී හිතුවේ කරන්න හැදුවේ. ඉතින් ඒ සමහර තැන්වලදී මගේ හොඳ දේවල් වුණා. සමහර තැන්වලදී අපි කරන්න හදපු දේවල් අපෙන් මිස් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා දැන් ඉන්න පන්දු යවන්නන්ටත් ඒ වගේම පිටිකරුවන්ටත් මගේ සමකාලීන ක්‍රීඩා කරා සනත් අයියා, මාවන්න අයියා, වාස් අයියා, මුරි අයියා, දිල්ෂාන්, මහේල අයියා, ඇන්ජලෝ ඒ හැමෝමත් එක්ක ක්‍රීඩා කරලා ගනිපු අත්දැකීම් සහ මම ගනිපු අත්දැකීම් එක්ක බැලුවොත් අපේ ජාතික කණ්ඩායමට ශ්‍රී ලංකා කණ්ඩායමට එංගලන්තයත් එක්ක තියෙන මේ තරඟයේදී මොන වගේ ක්‍රීඩා කරොත් හොඳයිද? පිටිකරුවන් කොහොමද හිතන්න ඕන? පන්දු යවන්නන් කොහොමද හිතන්න ඕන? මොන වගේ තැන්වල බෝල් කරොත් හොඳයිද කියන දේ මට හිතුණා තරඟයට පෙර කතා බහ කරන්න. මොකද හේතුව මගේ එක්දින ක්‍රිකට් ක්‍රීඩාවේ හොඳම තැන. ඒකම නැත්තම් කණ්ඩායමේ ස්ථිර තැනක් ලබා ගන්න මට හැකියාව ලැබුණේ 2005 2006 වර්ෂයේ අපි එංගලන්තේ පරාජය කරා 5-0ක් විදියට ඔවුන්ගේ රටේදී. ඉතින් ඒ තරඟාවලියේදී මම ඉගෙන ගනිපු දේවල්, මම හිතපු දේවල්. මොකද මම ජාතික කණ්ඩායමට ඇවිල්ලා අවුරුදු එකමාරක් අවුරුදු දෙකක් ඇතුළතදී මට ඒ සංචාරයට යන්න හැකියාව ලැබුණා. එතකොට තමයි මම එක්දින කණ්ඩායමේ ස්ථිර පන්දු යවන්නෙක් විදියට එක දිගට ක්‍රීඩා කරන්න අවස්ථාව ලබා ගන්න හැකි වුණේ එංගලන්ත සංචාරයෙන් පසුව. ඉතින් එහෙදි මම දැකපු දෙයක් තමයි අපි කොහොමද මේ අනිත් ඔපොසිෂන් එක එහෙම නැත්නම් අපිට ප්‍රතිවිරුද්ධව ක්‍රීඩා කරන කණ්ඩායම අපිට ඕන විදියට එහෙම නැත්නම් අපි කොහොමද හොඳ තරගයක් ඔවුන් සමග ලබා දෙන්නේ කියන මම දැකපු දෙයක් තමයි සමහර තැන්වලදී අපි ක්‍රීඩකයන් විදියට වැඩියෙන්මත් බලන්න හදන්නේ ඔපොසිෂන් එකේ. එහෙම නැත්නම් අනිත් කණ්ඩායමේ ස්ට්‍රෙන්ත් එක එහෙම නැත්නම් ඔවුන්ගේ හැකියාව සහ වීක්නස් එක. නමුත් මම පෞද්ගලිකව හිතන දෙයක් තමයි අපි ඔපොසිෂන් එක ගැන හිතනවට වඩා අපි පිටිකරුවන් විදියට බලන්න ඕනේ මට කොහොමද මේ තනතිරු වල ලකුණු ලබා ගන්න පුළුවන් ආකාරය. ඒ වගේම පන්දු යවන්නන් බලන්න ඕනේ මට තියෙන ස්ට්‍රෙන්ත් එක, මට තියෙන හැකියාව. මම කොහොමද දකුණත් පිටිකරුවෙකුට සහ වමත් පිටිකරුවෙකුට යොදා ගන්න කියන එක. ඒකට හේතුව තමයි අපිට අපි කියන අන්օර්තොඩොක්ස් පහරවල් ගහන අය හම්බෙන්නේ ඉතා කලාතුරකින්. අපි දන්නවා එංගලන්ත කණ්ඩායමේ ජෝස් බට්ලර් ඒ වගේ පිටිකරුවෙක්.
ඉතින් ඒ වගේ බැලුවම කණ්ඩායමක පිතිකරුවන් එක්කෙනෙක් හෝ දෙන්නෙක් පමණයි ඒ වගේ පිත්ත හසුරවන්න පුළුවන් ක්‍රීඩකයන් ඉන්නේ. ඉතින් ඒක නිසා පන්දු යවන්නන් විදියට මම නිතරම හිතන දෙයක් තමයි ඔපොසිෂන් එකේ වීක් පොයින්ට් එක හොයන්නේ නැතුව පන්දු යවන්න තමන්ගේ තියෙන ස්ට්‍රෙන්ත් එක එහෙම නැත්නම් තමන්ගේ තියෙන හැකියාව ට්‍රස්ට් කරන්න. හේතුව T20 තරගයක් කියන්නේ පන්දු 24ක්. එතකොට අපිට තියෙන මේ අපිට වෙන දෙයක් තමයි අපි ඔපොසිෂන් එක ගැන හිත අපි කොහොමද අරයට බෝල් කරන්නේ? අපි කොහොමද අනිත් එක්කනට බෝල් කරන්නේ? එහෙම නැතුව තමන් ප්ලෑන් කරන්න මම කොහොමද මගේ බෝල 24 ඕගනයිස් කරගන්නේ කොහොමද? පළවෙනි ඕවර් දෙක. ඒ කියන්නේ පළවෙනි බෝල 12 මම රයිට් හෑන්ඩ් බැට්ස්මන් කෙනෙක්. දකුණෙන් පිත්ත හසුරන පිතිකරුවෙක් හම්බුනොත් මම කොහොමද එයාට භාවිතා කරන්නේ? ඒ වගේම වමතින් පිත්ත හසුරන පිතිකරුවෙක් හම්බුනොත් මම කොහොමද එයාට භාවිතා කරන්නේ? මොකද හේතුව පළවෙනි පන්දු 12 කියන්නේ සමහර විට අලුත් පන්දුවෙන් පන්දු යවනවා නම් පන්දුව දෝලනය කරන්න තියෙන අවස්ථාව. පළවෙනි පන්දු වාර 6 තුල. ඉතින් ඒක නිසා ඒ අවස්ථාවේදී කඩුළු ලබා ගන්න ඕන. කඩුළු කියන්නේ විකට් ගත්තොත් විතරයි ඔපොසිෂන් එක. අනිත් කණ්ඩායම පිටිපස්සට දාන්න පුළුවන්. ඉතින් ඒක නිසා මතක තියාගන්න අපි කණ්ඩායමක සංයුතියක් හදනකොට නිතරම විකට් ටේකින් ඔප්ෂන් දෙකක්. ඒ කියන්නේ විකට් ටේකින් පන්දු යවන්නන් දෙදෙනෙක් සහ ඊට අමතරව ඔහුගේ සහයට තවත් පන්දු යවන්නන් දෙදෙනෙකුත්. එතකොට පන්දු යවන්න 4 දෙනයි. ඊට අමතරව තව පන්දු වාර 4ක් යවන්න පුළුවන් පන්දු යවන්නන් දෙන්නෙක් භාවිතා කරනවා මේ ජාත්‍යන්තර ක්‍රිකට් තලයේ තරග පවතින රටාව අනුව. ඉතින් මම හිතනවා ශ්‍රී ලංකා සංචිතයත් ඒ වගේ පිතිකරුවන් 6 දෙනෙක් සහ පන්දු යවන්නන් 4 දෙනෙක් ඊට අමතරව ඕල් රවුන්ඩර් කෙනෙක් භාවිතා කරයි කියලා. මොකද හේතුව අපි ලෝක කුසානයකට යනකොට තමන්ගේ කාර්යය පන්දු යවන්නාගේ කාර්යයත් පිතිකරුවගේ කාර්යයත් ඉටු කරන විදියට හිටියොත් ඒ තම තමන්ට අයිති වෙන ජොබ් එක එහෙම නැත්නම් තම තමන්ට අයිති වෙන කාර්ය හරි පහසුවෙන් වටහාගෙන ඒක සඳහා ફોකස් කරන්න හරි ලේසි. ඒක නිසා මම නිතරම හිතන දෙයක් තමයි T20 තරගයක් ක්‍රීඩා කරනවා නම් ජෙනුයින්. ඒ කියන්නේ ජෙනුයින් පිතිකරුවන් 6 දෙනෙක් සහ ජෙනුයින් පන්දු යවන්නන් 4 දෙනෙක් සමග එක ඕල් රවුන්ඩ් ඔප්ෂන් එකක් තියෙන්න ඕන. ඊට අමතරව අර පන්දු පිතිකරුවන් 6 දෙනා ඇතුළත එක ක්‍රීඩකයෙකුට පන්දු වාර 2ක් හෝ 3ක් යැවීමේ හැකියාව තියෙන්න ඕන. එතකොට අපිට පන්දු වාර 16ක් යවන්න ජෙනුයින් පන්දු යවන ක්‍රීඩකයන් 4 දෙනෙක් ඉන්නවා. ඊට අමතරව අනිත් ක්‍රීඩකයන් 7 දෙනා තුල තවත් පන්දු වාර 4ක් යවන්න ක්‍රීඩකයන් අපි ළඟ ඉන්නවා. ඉතින් ඒක නිසා මම හිතනවා පළවෙනි තරගයට එංගලන්ත සංචාරය සඳහා පන්දු යවන්නන් විදියට දුස්මන්ත ජමීර, ඒ වගේම නුවන් ප්‍රදීප්, ඒ වගේම ඉසුරුදාන මේ ක්‍රීඩකයන් 3 දෙනා ක්‍රීඩා කරයි කියලා. ඊට අමතරව ලක්ෂාන් සඳකන් මම හිතනවා අනිවාර්යෙන් ක්‍රීඩා කරයි. ඒකට හේතුව එයා ICC රෑන්කින් වල টොප් 10 එකේ ඉන්න පන්දු යවන්නේ. ඒ වගේම ඔහු මෑත කාලයේ ක්‍රීඩා කර කිසිම තරගයකදී ලකුණු 30කට 35කට වඩා කවදාවත් තරගවල ලබා දීලා නැහැ. එන්නේ අපේ දඟ පන්දු යවන්නෙක් විදියට හොඳටම පන්දු යවපු පන්දු යවන්න තමයි ලක්ෂාන් සඳකන්. ඉතින් ඒ නිසා ඔහුට අනිවාර්යෙන් ස්ථානයක් හිමි විය යුතුයි කියලා මම හිතනවා කණ්ඩායම තුල. ඉතින් ඒ වගේම පිතිකරුවන් විදියට ගත්තොත් අපිට කුසල් ජනිත්, ධනුෂ්ක ගුණතිලක, අවිෂ්ක, කුසල් මෙන්ඩිස්, ඒ වගේම ධනංජය සිල්වා ඒ පිතිකරුවන් 5 දෙනා සමග තව එක් පිතිකරුවෙකුට ක්‍රීඩා කිරීමේ හැකියාවක් තියෙනවා. මම හිතනවා දසුන් ශානක සහ ඕෂධ ප්‍රනාන්ඩු අතර තරගයක් තියෙයි කියලා. නමුත් T20 තරගයක් නිසා මම টොප් ඕඩර් බැට්ස්මන්ලා 5 දෙනෙක් අපි ළඟ ඉන්න නිසා මම හිතනවා දසුන් ශානක නම්බර 6 ස්ථානයේ ක්‍රීඩා කරයි. ඊට අමතරව නම්බර 7 ස්ථානයේ වනිදු හසරංග ක්‍රීඩා කළා. අපේ ලයින් අප් එක මේ විදියට පළමු තරගයට සූදානම් වෙයි කියන මතයේ ඉන්නවා මගේ දැක්ම අනුව. මොකද හේතුව වනිදුත් ඒ වගේම ජෙනුයින් පන්දු යවන්නන් 4 දිනක් ගත්තම අපිට අනිවාර්යෙන් පන්දු යන 5 දෙනෙක් ඉන්නවා. ඊට අමතරව ඔප්ෂන් එකක් අපිට ඕන නම් ධනංජය සිල්වා අපිට යොදා ගන්න පුළුවන් ඔහුගේ තියෙන හැකියාවත් එක්ක. ඒක නිසා
පළමු තරඟය ඒ විදියට ක්‍රීඩා කළ යුතුයි. ඒ වගේම මේ තරඟයේදී පිතිකරණයේ යෙදෙන්නේ. පිතිකරණයේ යෙදෙන මම අපි ගහපු ඒ කියන්නේ මම කණ්ඩායම නියෝජනය කරන දවස්වල පිතිකරුවන් විදියට මම දැකපු දේ තමයි මහේල අයියා, සනත් අයියා, ඩිල්ෂාන් අයියා, කුමා අයියා, ඇන්ජලෝ ඒ හැමෝම එංගලන්ත සංචාරය යනකොට ගොඩක් සතුටින් යන්නේ. මොකද හේතුව ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ හිතන වේගෙට පන්දුව තමන්ගේ පිටට එනවා කියලා. මොකද පන්දුව පිටට එන්න හරි ලේසි පන්දුවට පහර දෙන්න. ඉතින් මම හිතනවා පළවෙනි තරඟයේ ලැබෙන කඩුල්ලත් ඒ වගේ එකක් වෙයි කියලා. ඉතින් ඒක නිසා අපි නිතරම දන්නවා එංගලන්ත තනතුරුව ටිකක් බවුන්ස් එක වැඩි. හැබැයි පිටට ඉක්මනින් පන්දුව එනවා. ඒ නිසා තමන් තීරණය කරගන්න ඕන මම කොහොමද පාර්ට්නර්ෂිප් එකක් බිල් කරගෙන මොන පන්දු යවන්නාටද පිතිකරණයේ යෙදිලා ඉක්මනින් ලකුණු ලබා ගන්න කියන එක. මොකද පළවෙනි පන්දු වාර 6 තුල කඩුළු ලබා නොදී ලකුණු 35ක් 40ක් ලබා ගැනීම ඉතා වැදගත්. කඩුළු එකක් හෝ දෙකක් යනවා නම් ලකුණු 45 54 අපි ලබා ගත යුතුයි තරඟකාරී තරගයක් ලබා දෙන්න. ඊට පස්සේ අපි දරගන්න ඕන මැද පෙළ ක්‍රීඩා කරනකොට කොහොමද අපි මැද පෙළ ක්‍රීඩා කරන්නේ. අපි නිතරම දැකලා තියෙනවා අනිත් කණ්ඩායම් ක්‍රීඩා කරද්දී ඔවුන් පන්දුවට පහර දෙන්න ඉන්නේ. 4ක් හෝ 6ක් ලබා ගන්න ඉන්නෝ. ඒක බැරි වුණොත් තමයි සිංගල් එකක් එක ලකුණක් හෝ ලකුණු දෙකක් ලබා ගන්න ඔවුන්ගේ පහර වෙනස් කරන්න. ඉතින් ඒක නිසා අපේ පිතිකරුවන් මම හිතනවා ඒකට සෑහෙන්න ફોකස් කළා මේ පුහුණු වෙන තරඟවලත් හොඳින් ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් ඒ වගේ කාර්යයක් කළ යුතුයි තරඟයේ මැද පන්දු වාර 7ක 8ක කාලය තුල. මොකද 7ක 8ක කාලය තුල රන් රේට් එක 6.5ක් නැත්නම් 7.5 අතර අපි ලබා ගත යුතුයි. එතකොට අපිට අවසන් පන්දු වාර 4 තුල සාමාන්‍යයෙන් ලකුණු පන්දු වාරයකට ලකුණු 10ක් වගේ ලබාගෙන අවසන් පන්දු වාර 4ට ලකුණු 40ක් වගේ ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා පිතිකරුවන් ගොඩක් වගකීමක් තියෙනවා කොහොමද පන්දු යවන්නන්ට සාධාරණව පන්දු යැවීමට අවස්ථාව ලබා දෙන්න හොඳ ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න කියන්නේ. ඒක නිසා පිතිකරුවන් විදියට පළවෙනි පන්දු වාර 6 පන්දු වාර 6 සිට පන්දු වාර 16 දක්වා කාල පරිච්ඡේදයේ කොහොමද අපි ලකුණු ලබා ගන්නෙ? අපිට ඕන රේට් එක කොහොමද කියන දේ තමන්ගේ ඔළුවේ තියාගන්න ඕන. ඉතින් ඒ වගේම අවසන් පන්දු වාර 4 තුල අපි කොහොමද මොන වගේ ගැප් වලටද අපිට මේ chance එක අරගෙන ලකුණු 6ක් හෝ 4ක් ගහන්නේ. වැදගත්ම කාරණාව අවසන් පන්දු වාර 4 තුල පන්දු 24ක් තියෙනවා. අපි පුළුවන් තරම් බලන්න ඕනේ එකම ඩොට් බෝල් එකක්වත් නොදී ඉන්න. ඉතින් මම හිතනවා ඕක තමයි බැටිං යුනිට් එකක් විදියට ක්ලියර් ප්ලෑන් එකක් හදා ගන්න ඕන ක්‍රමය. Mid on. That's 4 more. Finally. It is. Do a scoop. What a shot. Powerfully struck. You could. Beautifully played. And at deep point, I think it's James Treadwell could get round there. මේ වගේම පන්දු යවන්න විදිහට බලන්න ඕන. මම පළවෙනි පන්දු වාර 6 තුල යූස් කරපු ස්කිල් එක සමහර විට අවසන් පන්දු වාර 4 තුල යූස් කරන්න බැරි වෙයි. ඒක නිසා Tamanට තියෙන ස්කිල් එක මොන සිටුේෂන් වලටද යොදා ගන්න කියන එක Taman තීරණය කරගන්න. මොකද පන්දු වාර 6න් පස්සේ පන්දු රකින්නන් 5 දෙනෙක් තමන්ට ලයින් එකේ තියන්න හැකියාව තියෙනවා. ඒකට හේතුව තමයි එංගලන්ත කණ්ඩායම අපි දන්නවා නිතරම විශාල ලකුණු සංඛ්‍යාවක් කරා හඹා යන්න හෝ පන්දුවට මුලින් පහර දුන්නොත් ලබා ගන්න උත්සාහ කරනවා. පළවෙනි පන්දු වාර 6න් පසුව පන්දු යවන්නේ හැම එක්කෙනාම තීරණය කරොත් මම මේ දාන පන්දුවට ලකුණු 6ක් ලබා දෙන්නේ නැහැ. ලකුණු 6ක් ගහන්න පුළුවන් ලයින් එකේ ලෙත් එකේ නෙමෙයි දාන්නේ කියලා. එතකොට පන්දු යවන්නෙක් විදිහට ඔහුට සෑහෙන කොන්ෆිඩන්ස් තියෙනවා. මගේ මේ පන්දුවට පිටිකරුවට 6 එකක් ලබා ගැනීමේ ප්‍රතිශතය ඉතාමත් අඩුයි. ඊට පසුව ඔහුට ලබා ගන්න පුළුවන් 4 සීමාව කරා යන පන්දුවක් පමණයි. ඒකට පන්දු රකින්නන් 5 දෙනෙක් ඉන්නෝ. ඒ 5 දෙනා යොදලා අපිට පුළුවන්කම තියෙනවා ඒ වෙන ඩැමේජ් එක සෑහෙන දුරට අඩු කරගන්න. මොකද මගේ පෞද්ගලික හැඟීම තමයි එංගලන්ත කණ්ඩායමත් එක්ක ලකුණු 6ව 4ව නවත්තන්න පන්දු යවුවොත්
කඩළු ලැබුණත් නැතත් අපිට හොඳ තරගයක් දෙන්න පුළුවන් විදියට ඔවුන්ගේ ලකුණු සංඛ්‍යාව සීමා කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මම දැන් දුෂ්මන්ත ඔහුගේ පන්දුව එළියට යන නිසා ඔවුන්ගේ key playersලා මම නිකන් T20 ඔවුන්ගේ බලපු විදියට මට තියෙන experience එකත් එක්ක ඔවුන්ගේ key playerලා 3-4 දෙනෙක් ඉන්නවා. ඉතින් මට ආරම්භක පිටිකරුවන් දෙන්න ඉතා වැදගත්. මොකද ඔවුන් ඉතා වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයන්. මම 2019 ලෝක කුසලානේත් ඔවුන්ගේ ආරම්භක පිටිකරු දවා ගන්න හැකියාවක් ලැබුණා අවුට් ස්විම් පන්දුවකට මිඩ්ලෑන්ඩ් ලෙග් බෝල් කරලා. ඒකට හේතුව තමයි මිඩ්ලෑන්ඩ් ලෙග් බෝල් කරනවා නම් මිඩ් විකට් එක ඕපන් කරන්න ඕනේ. ඒකට හේතුව එතකොට පිටිකරුවට ඔළුවට දැනෙනවා මට මිඩ් විකට් එක ඕපන් වෙලා තියෙන්නේ මට මේ පැත්තට පිට හසුරවන්න පුළුවන් කියලා. ඒතකොට බැට් ඇන්ගල් එක වැහෙනකොට ස්විං එකත් එක්ක chance එකක් තියෙනවා පළවෙනි පන්දු එක හෝ දෙක ඒ ලයින් එකේ අපන්ට දාන්න පුළුවන් නම් ස්විං එකත් එක්ක බැට් ඇන්ගල් එක වැහෙන නිසා කකුලේ පන්දුව වදින්න හෝ කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්න. ඒක පන්දු යවන්නට හිතට එන ශක්තියත් එක්ක කරන්න ඕන දෙයක්. මම ඒ දේ කරපු නිසා මම දන්නවා මම සක්සස් වුණා කියන එක. ඒ වගේම ජේසන් රොයි අපි දන්නවා එයාට පන්දුව ඉක්මනින් ලැබෙන තරමට එයා ඉක්මනින් පන්දුවට පහර දෙනවා. ඒක නිසා මම හිතනවා අලුත් පන්දුවෙන් හෝ හිමින් පන්දු එහෙම නැත්නම් වේගය වෙනස් කරන පන්දු යැවිය යුතුයි. ඒකට හේතුව අපි මෙච්චර කාලයක් ක්‍රිකට් ගහලා තියෙන්නේ ශ්‍රී ලංකා බ්‍රෑන්ඩ් එක තියෙන්නේ අපි ටැක්ටිකල් ගේම් එකක් තමයි ගහන්නේ කොයි වෙලාවෙත් අපි මොන වගේ කඩළු හම්බුණත් අපි පුරුදු වෙච්ච ස්ට්‍රෙන්ත් එක අපි හිමින් බෝල වයිට් යෝකර්ස් කටර්ස් අපි ඒ දේවල් යූස් කරන්න ඕන අපේ ස්ට්‍රෙන්ත් එක අනුව. මොකද අපි තමයි දන්නේ අපි පුරුදු වුණු දේවල් කොහොමද මැච් එකේදී යොදාගන්නේ කියන. ඉතින් ඒක නිසා හරි වැදගත් කාරණාවක් තියෙනවා මේ එංගලන්ත තරඟ මම ක්‍රීඩා කරපු කාලෙදී පන්දු යවන්න අත ලොකු වගකීමක් තියෙන තැනක්. මොකද අපි මතකයි අපි ලෝක කුසලානේ තරඟයේ එංගලන්තය පරාජය කරේ පන්දු යවන්න ලකුණු 230 ගාණක් ලබා ගන්න නොදී. ඉතින් ඒක නිසා T20 තරඟයක හරි වැදගත් කාරණයක් තමයි පන්දු යවන්නන් විදියට කොහොමද කණ්ඩායමට අවශ්‍ය දේ ලබා දෙන්නේ කියන එක. ඒක කරන්න ලේසි ක්‍රමය තමයි ඔපොසිෂන් එක ගැන හිතන්නේ නැතුව තමන්ගේ ස්ට්‍රෙන්ත් එක ට්‍රස්ට් කරන්න. එතකොට හැකියාව තියෙනවා කණ්ඩායමට ඕන විදියට ගේම් එක තමන්ගේ පැත්තට ගන්න. අනිත් එක තමයි පන්දු යවන්නන් විදිහට අපි බලන්න ඕන ස්කෝර් බෝඩ් එක දැන් ලකුණු කීයක් බලාපොරොත්තු වෙනවද? එහෙනම් මට මේ පන්දු වාරයේදී ලකුණු කීයක් ලබා දෙන්න පුළුවන්ද? මේ වගේ ගොඩක් දේවල් තමන් තීරණය කරන්න ඕන පන්දුව දාන්න කලින්. ඉතින් ඒක නිසා මම හිතනවා ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු යවන්නන් විශේෂයෙන් දුෂ්මන්ත මේ වගේ නුවන් ප්‍රදීප් සුළුදාන ලක්ෂාන් සඳකෑන මේ හතර දෙනාටම T20 ක්‍රීඩා කරලා හොඳ එක්ස්පීරියන්ස් තියෙන පන්දු යවන හතර දෙනෙක් වනිදු අතරංග අපි දන්නවා කොච්චර හොඳද කියලා. ඒ වගේම පිටිකරුවන් ගත්තත් දැන් මේ වෙනකොට ලකුණු අතර ඉන්න පිටිකරුවන් 6 දෙනෙක් අපි ළඟ ඉන්නවා. ඉතින් මම හිතනවා ඒ සංයුතියත් එක්ක ක්‍රීඩා කරොත් අපිට හොඳ අවස්ථාවක් තියෙනවා මේ තරඟාවලිය පළමු තරඟයේ ජයග්‍රහණය කරන්න. අනිත් කාරණාව තමයි ජෝෂ් බට්ලර් සහ මොයින් අලි ඒ වගේම සෑම් කරන් කියන ක්‍රීඩකයන් තුන්දෙනා තරඟයක් වෙනස් කරන්න පුළුවන් ක්‍රීඩකයන් තුන්දෙනෙක් අවසන් පන්දු වාර 5 තුල. ඒක නිසා පන්දු යවන්නන් විදිහට මතක තියාගන්න කඩුල්ල ලබා ගැනීමට වඩා වැදගත් වෙන්නේ ඔවුන් ලබා ගන්න ලොකු පාර නවත්ත ගන්න එක ලකුණු 6 සහ 4. එහෙම කරොත් අපිට පුළුවන් ඒගොල්ලොන්ගේ රෙපියුටේෂන් එකෙන් එළියට ප්ලේ එක අරගෙන ප්ලේයට මිස්ටේක් එකක් කරන්න දීලා විකට් එකකින් ඔප්ෂන් එකක් ක්‍රියේට් කරගන්න. Close. Bester tried to work across a straight ball. Taken, yeah, good. Huge shout, the finger goes up. Finish crease, slower ball. Mid-on should come in and take this, yeah. Easy as you like. All gone. The shimmy didn't work on that occasion. Malinga is on a hat-trick. He's got Cook and now he's got Ian Bell. Malinga has dismissed both the openers.
lot of Julie. It's not the slow one, it's the quicker one. Oh no, the slow one. ඒක නිසා මේ සියලු කාරණා මට කියන්න හිතුනේ මගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඉතින් මම හිතනවා ගොඩක් දේවල් මම ක්‍රීඩාව සම්බන්ධයෙන් කතා බහ කරා කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් ප්‍රශ්න ඇති. මීටත් වඩා වෙනස් විදිහට හිතන අය ඇති. නමුත් අපි තරඟයක් බලනකොට තරඟය ගැන ක්‍රීඩකයා ගැන අවධානයෙන් අවබෝධයෙන් බලද්දී හරි ලේසි ක්‍රිකට් ක්‍රීඩාව ඉගෙන ගන්නත් ඒ වගේම මොනවද මේ වෙලාවේ කරේ ඇයි ඒ සිටුේෂන් එකේදී එහෙම දෙයක් කරේ කියන දේ අඳුන ගන්න. ඉතින් ඒක නිසා අපි දිගින් දිගටම මේ වගේ මම බලාපොරොත්තු වෙනවා තරඟයකට පෙර හෝ තරඟයෙන් පසුව රිවිව් එකක් කරන්න. කොහොමද මේ තරඟය ඇසුරුනේ කොතනද ටර්නින් පොයින්ට් එක උනේ කියන එක. ඉතින් ඒක නිසා අපි නැවතත් ඊළඟ තරඟයෙන් පස්සේ හම්බෙමු කොහොමද අපි ඊළඟ තරඟයට සූදානම් වෙන්න ඕන කියන දේ මම දකින විදියට ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. එතකන් අපි ශ්‍රී ලංකා කණ්ඩායමට සුබ පතනවා. හොඳ තරඟයක් දීලා මේ තරඟයේ පළවෙනි තරඟාවලියේ පළවෙනි තරඟේ ජයග්‍රහණය කරන්න ලැබෙන්න කියලා. මොකද මේ එංගලන්ත කණ්ඩායමත් මම දන්නවා ඉතා හොඳ ප්‍රබල කණ්ඩායමක් මේ වෙනකොට ජාත්‍යන්තර තරඟ රටාවේ. ඉතින් ඒක නිසා වැදගත්ම කාරණාව ලෝකුසාට යනකොට මේ අපේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට ඔවුන්ට හොඳ කොන්ෆිඩන්ස් අරගෙන තරඟ ජයග්‍රහණයේ මාවතට ගෙනල්ලා ඔවුන්ට Tamanට හිතෙන්න ඕනේ තරඟ ජයග්‍රහණය කරනකොට අපිට හම්බෙන අපිට ලැබෙන සතුට සහ ඒ එන ෆීලිංස් එක කොහොමද කියන එක. ඉතින් ඒ වගේම අපි මම කලින් කිව්ව විදිහට තවත් වීඩියෝ එකකින් හම්බෙමු දෙවනි තරඟයට පෙර.